අම්මේ අක්කා අයිස් එකකුයි යෝගට් එකකුයි ටොපිකුයි හිල් කෙල්ල කාලා මේ ලොකු කෝට්ටක් අරන් ගහන්න තියෙන්නේ මේ හිදෙන්න පාරක්. මේ නැත්තම් ඔය ළමයාව හදන්න බෑ අම්මේ. මේ ඒ හින්දා තාත්තට කියලා ගුටි කසවන්න ඕනේ අම්මේ. ඔයාලා කනවා. නේද? හැලෝ. මේ දැන් ඉතින් අපිත් කන්න මේ. හැලෝ. ඒ මොකටද? ඔව්. ඇයි අක්කත් කෑවනේ. මේකවත් ගුටි කන්න බලාගෙන ඉන්න. හැලෝ. ඇයි? ඉතින් ඒ අක්කා කාපු නිසා අක්කට ගිහින් කෝට්ටකින් දෙන්න ඕන නම් ඔයා කාපු නිසා ඔයාටත් දෙයි. හරි ඉතින් මං කන්න ඔයාගෙන් අහලානේ. ඔයාලා කනවා. හැලෝ. හරි දැන් ඉතින් මාත් කන්න එපා කිව්වොත් මොකද කරන්නේ? දැන් මාත් කන්න එපා කිව්වොත් මොකද කරන්නේ? ඔකට ඉතින් මටත් හොරෙන් කන්න තමයි වෙන්නේ..